එතකොට මෙච්චර කම්ප්ලෙක්ස් පොසිෂන් එකේ අපිට මේ ඉගෙන ගන්න තියෙන දේ මොකද්ද මේ පොසිෂන් එකේ? වැදගත් පාඩමක් තියෙනවා ඉගෙන ගන්න. ගේම් එක ඉක්මනට දිනන්න ඕනේ කියලා එක දිගට අදින්න නැතුව වෙලාව අරගෙන හිතලා කල්පනා කරලා ගේම් එක ප්ලේ දිනන්න. කරන්න. ගේම් එක ප්ලේ කරන්න ඕනේ නේද? ඔව් ඒක තමයි අපිට මේක ඉගෙන ගන්න පුළුවන් පාඩම. සමහර වෙලාවට අපි ආසයි ඇත්තටම ඉක්මනට ප්ලේ කරන්න. අපේ ඔපොනන්ට්ලා මේක වල ටෝර්නමන්ට් වලදී අත්දැකීම් ඉස්සරහට සමහර ඔපොනන්ට්ලා ඉන්නවා ඉත්තෝ අල්ලනකොට එයාලා අල්ලන්නේ හරිය අමුතු ක්‍රමයකට. සමහරවිට එකපාරට පොඩ උඩට අත උස්සලා ඊට පස්සේ මේ සමහරවිට එයා ගේම් එකක් පටන් ගන්නහලා ඉත්තොන්ට පිබිනවා. ඊට පස්සේ ඉත්තෝ එක විදිහට හදනවා. එහෙම ගොඩක් වැඩ කරන කට්ටිය ඉන්නවා. ඒ කිසි දෙයක් ගේම් එකට බලපාන්නේ නැහැ. ඒව එහෙම කරන කෙනෙක් එහෙම කරනකොට ඔයා පුළුවන් තරම් වෙන පැත්තක් බලන්න. එතකොට එයාට ඒක කියන්නේ ඒක දැනෙනවා. සයිකොලොජිකල් දැනෙනවා. එයා බැලුවා අවධානය යොමු කරේ නැහැ කියන එක. ඒ කිසිම දෙයකින් ගේම් එකක් දෙන්න බෑ. ගේම් එක දෙන්න පුළුවන් ක්වොලිටි මූව්ස් ප්ලේ කරලා. එතකොට ඉක්මනින් ප්ලේ කරන ප්ලේයර්ස්ලා ඉන්නවා. ඔයාලා බය කරන්න එයාලා ප්ලේ කරන්න. සමහරලාට එයා දන්නවා කියලා හංගවන්න. හැබැයි මගේ අත්දැකීම එහෙම ඉක්මනට ප්ලේ කරපු ගොඩක් ගේම්ස් වලදී අපි කාලය අරගෙන හිතුවාම ගොඩක් වෙලාවට අපිට ගේම් එක වින් කරන්න පුළුවන්. මොකද ක්වික් මූව්ස් නිතරම මොනවද? මේ පොසිෂන් එක හරි ට්‍රිකි පොසිෂන් එක. මෙතනදී අපිට වේරියේෂන්ස් දෙකක් තිබ්බනේ. මෙතන මෙන්න මේ අවස්ථාවේදී අපි queen cut t5 ප්ලේ කරා. දැන් queen f6 වලට පස්සේ excuse me sir. ඔබද කියන්න. මාතෝම ඩීජස් එක ඇදලා මට දිනන්න තිබ්බ අවස්ථාව නැති කරගෙන මම ලූස් වුණා. ඔව්. ඉක්මනට ඇදලා ගේම් එකේ ඉවර කරගන්න. ඔව්. අපි ඉක්මනට මේ නිතරම try කරන්න ඕන quality game එකක් play කරන්න. මම මේ game එකේදී අඩුවෙන් වැරදි කරනවා කියලා play කරා. සමහරවිට වගේ result එක හරි. මම වැරදි. එහෙනම් මම කොතනද වැරද්ද කරේ කියලා එතන බලලා ඒකෙන් improve වෙන්නයි ඕන. දැන් මෙතනදී මේ පොසිෂන් එකේදී මම ඔයාලට කිව්වේ මේ එක අවස්ථාවක් ආවා මම හිතන විදිහට queen c5 variation එකේ වෙන්න ඕන. පොඩ්ඩක් ඉන්න queen f6. ඔව් මෙන්න මේ පොසිෂන් එකේදී. මෙතන arrows ගොඩක් තියෙන එක. මේ පොසිෂන් එකේදී අපිට ආවා මේ අවස්ථාවක්. ඒක අපිට තව වටින පාඩමක් කියලා දෙනවා. ඔය ඉක්මනට අදින කට්ටිය පරද්දන්න පුළුවන් ට්‍රික් එකක් කියලා දෙනවා. මොකද දන්නවද? දැන් මෙතනදී අපි rook d8 check එකයි rook cut f6 move එක තමයි mate කරන්න පුළුවන් moves දෙක විදිහට දැක්කේ. ඔතන මම ඔයාලට එක move එකක් mate in 4 කියලා. mate in 4 එක මම කතා කරේ නෑ. mate in 5 එක තමයි කතා කරේ. එතකොට ඔය ඉක්මනට අදින players-ලා නිතරම බලන්නේ මොනවද? ඉතෝ කපන එකද නැත්නම් චෙක් ප්‍රහාරද? මෙතනදී අපිට ඉගෙන ගන්න පුළුවන් පාඩම. මෙතනදී අපි කතා කරා. ඔව්. එතකොට එයාලා නිතරම බලන්නේ චෙක් ප්‍රහාර. එයාලගේ කැල්කියුලේෂන් එකේ තියෙන එක. හැබැයි හැමතිස්සෙම දැන් මෙතන හරි rook d8 කියලා කියන්නේ checkmate එක. හැබැයි ඒක mate in 5. rook cut f6 කියලා කියන්නේ mate in 4. ඒතකොට හැමතිස්සෙම චෙක් ප්‍රහාරය කියන එක හරි දෙයක්ද? හරි මැදීමද පොසිෂන් එක? නෑ නේද? හැමතිස්සෙම හරියන්නේ නැහැ චෙක් ප්‍රහාරයක් කියලා ගන්න පුළුවන්. එතකොට සරලව එයාලා උත්සාහ කරන්න ඔයාලා බය කරා. කිසිම වෙලාවක ඉක්මනට ප්ලේ කරන කෙනෙක් එක්ක බය වෙන්නත් එපා. ඒ ට්‍රැප් එකට අහු වෙන්න එපා. ඔයාලත් ඉක්මනට ප්ලේ කරන්න යන්න එපා. වෙලාව ගන්න. අපිට වෙලාව දෙනකොට අපිත් එක්ක ප්ලේ කරන ඔපොනන්ට් වේගෙන් ප්ලේ කරනවනේ. එතකොට අපි පරද්දද්දි යූස් කරන ට්‍රික් එක තමයි ටිකක් අපිට බ්ලිට්ස් ගේම් එකකදී මේක කරන්න බෑ. හැබැයි රැපිඩ් එහෙම නැත්නම් සාමාන්‍ය normal tournament game එකකදී මේක කරන්න පුළුවන්. වෙලාව අරගන්න. දැන් ඉක්මනට ගේම් එක ප්ලේ කරන ප්ලේයර් නිතරම බලාපොරොත්තු වෙන්නේ ඉක්මනට ගේම් එක ඉවර කරා. ඒක පිළිගන්නවද ඔයාලා? ඉක්මනට ප්ලේ කරන්නේ එයා ඉක්මනට ගේම් එක ඉවර කරා. ඔව් නේද? ඔව් සර්. එතකොට අපි යාට දෙන්නේ නැහැ ඉක්මනට ගේම් එක ඉවර. ගොඩක් rules make කරනවා ඒකට. ඔව්. එතකොට අපි යාට chance එකක් දෙන්නේ නැහැ ඉක්මනට ගේම් එක ඉවර කරන්න. එතකොට එයාට මොකද හිතෙන්නේ? ඉක්මනට ගේම් එක ඉවර කරන්න දෙන්න නැතුනොත්. එයා කම්මැලි වෙනව නේද? එයාට එපා වෙනවා ගේම් එක. ඒක අපිට ඊට පස්සේ resign වෙනවා. ඔව් සමහරලාට රිසයින් වෙනවා සමහරලාට එයා එපා වෙලා ප්ලේ කරනවා. එයා ඒ කියන්නේ අපි විනාඩි 10ක් විතර අරගෙන මූව් එක ප්ලේ කරනවා. මෙයා විනාඩියක් ගන්නවා. එතකොට මෙයා ප්ලේ කරන්නේ එච්චර අවධානයකිනුත් නෙමෙයි ඕනකමකිනුත් නෙමෙයි. මොකද මෙයාට ඕන ඉක්මනට ගේම් එක ඉවර කරන්න. ඒ වගේ ප්ලේස් වල පරද්දද්දි වෙලාව ගන්න. ඔයාට normal tournament එකක් ප්ලේ කරනකොට හොඳට වෙලාවක් දෙනවා තරගයකට. ඔක වැදගත් පාඩමක් මේ පොසිෂන් එකේදී අපිට ඉගෙන ගන්න පුළුවන්. හරි පුතේ. ඊළඟ පොසිෂන් එක බලන්න. ඊළඟ පොසිෂන් එක හරි ලේසි පොසිෂන් එකක් තියෙනවා. ඔයාලා ඉක්මනටම ආන්සර් එක හොයාවි. white to move. හරි ලේසි පොසිෂන් එක. හොඳට බලන්න back triangle එක දිහා බලන්න. night line පොසිෂන් එක බලන්න. Knight cut f7 check, rook cut f7, rook c8 checkmate, rook c8, rook
d8 rook d8 checkmate. පුතේ තියසුලා රුක් d8 වල පස්සේ checkmate ද බලන්න. තව බලන්න එකපාර. rook f8 rook f8 checkmate. හරි මේ ආන්සර් එක හොයාගත්ත තව කවුරු ඉන්නවද? දැන් තියසුලා අපිට කියපු ආන්සර් එක night cut එක. ඔව් මටත් ඒ ආන්සර් එක හම්බුණා. හරි. මොනද පුතේ ආන්සර් එක හම්බුණාද මේ ආන්සර් එක වල? night cut f7 වලට පස්සේ අන්තිමේදී f8 වෙන මේක. හරි. මෙතනදී පුතේ ඔයාලගේ ආන්සර් එක හරියටම හරි. night cut f7 king g8 අපිට ප්ලේ කරන්න බෑ knight ඉන්නේ. rook cut ඊට පස්සේ rook c8 then rook d8 මේක only moves තියෙන්නේ. ඊට පස්සේ rook cut d8 rook f8 rook cut f8 checkmate. හරි. ඊට පස්සේ ඊළඟ පොසිෂන් එක. මේක ටිකක් tricky පොසිෂන් එකක්. මේකේදී ඔයාලට එක move එකක් තියෙනවා. ඒ move එක හොයාගන්න ඕන. කියන්නේ අමාරු move එකක් තියෙනවා. මගේ වචනෙන් කියනවා නම් white to move.